කොස් කැටයක්. හොඳ පිට්ටුවක් කන්නේ නැහැ. ඒ කොහොමද ආච්චි ඔබගේ? හොඳ බලන්නකෝ දැන් මං හදන හොඳ පිට්ටුවක් මේකෙන්. මුදුගේ මලිත් එක වාඩි වෙලින් මම මේ වැඩේ කරනකම කතා කරන්න. දැන් අපි ඔන්න පිට්ටුව තඹ ගන්න හදන. ඉස්සෙල්ලා මේ කුණ්ඩේට වතුර දා ගන්නවා. මේ මුට්ටියෙන් කාලක් විතර වතුර දා ගන්නවා. දාගෙන අපි මේකේ කඩ උන්නක් බඳිනවා. මෙන්න මෙහෙම කඩ උන්න බඳිනවා. ටිකක් ගැඹුරට හදලා වතුරේ නොගෑවෙන්න මේ මුට්ටියකට බැඳ ගන්නවා. හදන්න. දැන් අපි මේකට මේ පොල් කොළ දෙකක් දාගන්න. මෙන්න මෙහෙම. මේ එකයි. මේ එකයි. දැන් අපි පිට්ටුව පුරවනවා. අල්ලන්නේ නෝක මෙහාට අරන්. මගේ පිට්ටුවට අරගෙන අල්ලගන්න. පිට්ටුව පුරවනකොට පිට්ටුව තද කරන්නේ නැහැ. හොඳේ තද වුණොත් පිට්ටුව තැම්බෙන්නේ නැහැ. ඉබේ උමාලට තැම්බි පාත් වෙනවා පිට්ටුව. මේකින් අපි හැඳි කූරක් මැනින් දා ගන්න මෙන්න මෙහෙම. දැන් ඊළාට පිට්ටුව වහගන්න. හරි. දැන් පිට්ටුව ලිපේ තියාගන්න.
තැන්විලා. ඔන්න පිට්ටුව තැඹුවා. මෙන්න දැක්කනේ ලස්සන පිට්ටුවේ. කෝ බලන්න රස ඩිංගා. සුන්දර රස දෙකම තියෙනවා. දැන් ඔයාලත් මේ විදියට හදලා බලන්න පිට්ටුවක් ගෙදරදී රස කොහොමද කියලා.